මහා වංශය නැවත කියවීමක්. අද අපි කතා කරන්න යන්නේ බුදුන් වහන්සේගේ දෙවන ලක්දිව වැඩමවීමට අදාළව මහා වංශයේ සඳහන් කරලා තියෙන කාරණා සම්බන්ධව. බුදුන් වහන්සේ ඉන්දියාවේ සිට මෙරටට වැඩම කළ බවට සාක්ෂි ඉන්දියාවෙන් සොයාගත නොහැකි බවත්, ඒ නිසා මෙය හුදෙක් ප්‍රබන්ධයක් විය හැකි බවත් පුරාවිද්‍යාඥයන් විසින් පෙන්වලා දීලා තියෙනවා. මෙහිදී ඔවුන්ගේ සොයා ගැනීම, ඒ කියන්නේ නිරීක්ෂණ සත්‍ය වුණත් නිගමනය අසත්‍ය බව වටහා ගන්න පුළුවන්. සැබවින්ම බුදුන් වහන්සේ ඉන්දියාවේ සිට මෙරටට නොපැමිණි නිසා ඒ සම්බන්ධ වූ වාර්තා ඉන්දියාවෙන් හමු නොවීම අනිවාර්යයෙන්ම සිද්ධ විය යුතු කාරණයක්. නමුත් බුදුන් වහන්සේ මෙරට පිහිටි දඹදිව සිට මෙරටම පිහිටි ලංකාදීපයට වැඩම කිරීම සම්බන්ධ සටහන් මෙරට ඓතිහාසික මූලාශ්‍රවල සටහන් වී තිබීම පුදුමයට කාරණයක් නෙමෙයි. බුදුවීමෙන් 5 වන වර්ෂයේදී බුදුන් වහන්සේ නාගදීපයට වැඩිය බව තමයි මහා වංශයේ සඳහන් කරලා තියෙන්නේ. බුදුන් වහන්සේ නාගදීපයට වැඩි බව මහා වංශයේ මුල් කෘතිය ආධාරයෙන් කිරම විමලජෝති ස්ථවිර විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති කෘතියේ පළමුවෙනි පරිච්ඡේදයේ 3 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. පස්මරුන් දිනූ මහත් කරුණා ඇත්තා වූ සියලු ලෝවැස්සන්ගේ වැඩෙහි ඇලුනා වූ ශාස්ත්‍රූ වූ සර්වඥයන් වහන්සේ සම්්‍යක් සම්බෝධියෙන් 5 වෙනි වස ජේතවන විහාරයේහි වැඩවසනසේක් මහෝදර නාගය එසේම චූලෝදර නාගය යන පිරිස් සහිත වූ නාගයන්ගේ මිනිපලහා හේතු කොට එළඹ සිටියා වූ යුද්ධය දැක බක්මස අමාවක් පොහෝ දින උදය කාලයේහිම උතුම් වූ පාසිවුරු ගෙන නාගයින්ට අනුකම්පා පිණිස නාගදීපයට වැඩිසේක. මෙහි දැක්වෙන පරිදි චූලෝදර මහෝදර නාගයන්ගේ සටන සම්බන්ධව බුදුන් වහන්සේ දැනුවත් වෙන්නේ ජේතවනාරාමේ වැඩ සිටින කාලෙදි බව තමයි මහා වංශයේ දක්වලා තියෙන්නේ. අපි දැන් ජේතවනාරාමයට අදාළ කරුණු විමසා බලමු. අපි දන්නවා ජේතවනාරාමයේ පිහිටලා තිබිලා තියෙන්නේ සවැත් නුවර බවත්, ඒ බුදුන් උදෙසා පූජා කරන ලද්දේ සුදත්ත නොහොත් අනේ පිටු සිටානන් බවත්. ඒ බව පූජාවලිය මුල් කෘතිය ආධාරයෙන් පඬිත කිරියැල්ලේ ඥානවිමල නාහිමියන් විසින් සංස්කරණය කොට වර්ෂ 1951 දී මුද්‍රණය කළ ග්‍රන්ථයේ 331 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. සවැත් නුවර ජේතවනාරාමය. ඒ අනුව ජේතවනාරාමයේ පිහිටා තිබිය යුත්තේ ශ්‍රාවස්තිපුර බව අපට වටහා ගන්න පුළුවන්. ත්‍රිපිටකයේ සූත්ත අට කතාහි මජ්ක්‍ධිම නිකාය අට කතාවල අරිය පරියේෂණ සූත්ත වර්ණනාහි මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි සිංහල පරිවර්තනයේ අවශ්‍ය තැන් පමණක් උපුටා අරගෙන මම ඔබට සඳහන් කරන්නම්. එක් දවස දෙතැනක් පරිභෝග කරති. දෙව්රම් වෙහෙර රාත්‍රියේහි වැඩ සිට දෙවන දවසේ භික්ෂු සංඝයා පිරිවරා දකුණු දොරින් පිණ්ඩපාතය සඳහා පිවිස පෙරදිග දොරින් නික්ම පූර්වාරාමයේහි දිවා විහරණය කරයි. පූර්වාරාමයේ රාත්‍රියේ වැඩ සිට දෙවන දවසේ නැගෙනහිර දොරටුවෙන් සවැත් නුවර පිඬු පිණිස හැසිර දකුණු දොරින් නික්ම දෙව්රම් දිවා විහාරය කරති. ඒ අනුව ජේතවනාරාමය පිහිටා තිබී ඇත්තේ පූර්වාරාමයට නොදුරු ස්ථානයක බව අපට පැහැදිලි වෙනවා. අපි කලින් වැඩසටහනකින් සවැත් නුවර පිහිටීමත් පූර්වාරාමයේ පිහිටීමත් නිශ්චය කරගත් ආකාරය සම්බන්ධව ඔබව දැනුවත් කළා. එම කලාපය තුළ බෞද්ධ ගල්ගරාදි වැටකින් ආවරණය වුණු ස්ථානයක් ඇතුළත ගන්ධකුටි සම්ප්‍රදායට අදාළව වූ ඉදිකිරීම් සිදු කරනු ලැබූ ස්ථානයක් තිබෙනවා. සුදු හඳුන් දැවේ නිර්මාණය කරන ලද බිත්තිවලින් වහනය වූ සුවඳ නිසා ගන්ධකුටි ලෙස හැඳින්වූ බව කියවෙනවා. මෙය ඉදිකළ කාලය සහ කතෘ අවිනිශ්චිත බව පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් දක්වලා තියෙනවා. බෞද්ධ ගල්ගරාදී වැට නමින් හඳුන්වන මෙම ශිලාමය වේදිය අයත් ගොඩනැගිල්ල ඉදිකරන ලද කාලය සහ
කතෘ අවිනිශ්චිතයි. ගන්ධකුඩි සම්ප්‍රදායේ ඉදිකිරීම් සාධක ආදිය හමුවීම. මේ තියෙන්නේ එම ස්ථානය. මෙය බුදුන් වහන්සේ උදෙසා ජේතවනාරාම භූමියේ ඉදි කළ ගන්ධකුටිය හෙවත් ගන්ධකෙලිය බව හඳුනා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ගරාදි වැටෙන් ඇතුළත දර්ශනයක්. අනේපිඩු සිටුතුමා හෙවත් සුදත්ත සිටුතුමා විසින් බුදුන්ට පූජා කළ ජේතවනාරාමයේ හෙවත් දෙව්රම් බෙහෙරේ අන්තර්ගතය පිළිබඳව සටහනක් පණ්ඩිත කිරියල්ලේ ඥානවිමල හිමියන් විසින් සංස්කරණය කොට වර්ෂ 1951 දී මුද්‍රණය කරපු පූජාවලිය ග්‍රන්ථයේ 340 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. ගන්ධකෙලියක් කරවා වටා සංඝාරාම කරවා රාත්‍රී ස්ථාන දිවාස්ථාන චංක්‍රමණ මණ්ඩප පුෂ්කරණිවිල් පතැස් පුෂ්පාරාම පලාරාම ආදී වූ නොයෙක් සංඝාරාම. ඒ අනුව ගන්ධකෙලිය වටා රාත්‍රී කාලයේ පරිහරණය කළ හැකි ස්ථාන, දවල් කාලයේ පරිහරණයට සුදුසු ස්ථාන, මණ්ඩප ජල තටාක වැනි නොයෙක් ආකාරයේ සංඝාරාමයකට අවශ්‍ය අංග නිර්මාණය කොට ඇති බව වැටහෙනවා. ජේතවනාරාම භූමිය පුරා අක්කර 8ක පමණ විශාල ප්‍රදේශයක මෙම ස්ථානවලට අදාළ නටබුන් රාශියක් දක්නට ලැබෙන බව සඳහන් කරන්න ඕනේ. මේ තියෙන්නේ සංඝයා වහන්සේලා වෙනුවෙන් නිර්මාණය කරපු පොකුණක්. සංඝයා වහන්සේලා වෙනුවෙන් නිර්මාණය කරපු තවත් පොකුණක් තමයි මේ දැක්වෙන්නේ. මේවා යතුරු පොකුණු කියලා වර්තමානයේදී නම් කරලා තියෙනවා. මේ දැක්වෙන්නේ තවත් යතුරු පොකුණක්. මේ දැක්වෙන්නේ සංඝයා වහන්සේලා වෙනුවෙන් නිර්මාණය කරන ලද ජනතාගාරයක නටබුන්. මේ තවත් නටබුන් ස්ථානයක්. මෙවැනි නටබුන් ස්ථාන රාශියක් ජේතවනාරාමයට ගමන් කරන මාර්ගය දෙපස පිහිටා තිබෙන බව එහි සංචාරය කළ ඔබ මේ වන විටත් දැකලා ඇති. මේ කාරණා සියල්ල ගැලපූ කල එකල අනේපිඩු සිටුතුමා විසින් බුදුන් වහන්සේට පූජා කළ ජේතවනාරාමය යනු වර්තමානයේද එම නමින්ම බෞද්ධයන්ගේ පිදුමට ලක්වෙන අනුරාධපුර පුදබිමෙහි පිහිටා ඇති ජේතවනාරාමය හා ඒ අවට පිහිටා ඇති නටබුන් කලාපයම බව තහවුරු වෙනවා. කෙසේ වෙතත් ජේතවනාරාමය පිහිටා ඇති ස්ථානය ලෙස රිටිගලද යෝජනා වෙලා තියෙනවා. රිටිගල කියලා කියන්නේ බුද්ධ කාලයේ සන්තානාගිර ලෙස හැඳින් වූ යක්ක පාලන මධ්‍යස්ථානයක් බව සඳහන් වෙනවා. වර්ග පූර්ණිකාව මුල් කොටගෙන ශාස්ත්‍රපති පණ්ඩිත පූජ්‍ය මානෑවේ විමලරත්න හිමියන් විසින් සම්පාදිත යක්ක ගෝත්‍රිකයින්ගේ අප්‍රකට තොරතුරු නැමැති කෘතියේ 42 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. විජය කුමරු ලක්දිවට පැමිණෙන විට රිටිගල රාජ්‍යයේ අධිපතිවරයා වූයේ රවුලානගිරි රජතුමාය. විජය කුමරුගේ ලංකාදීපයට පැමිණීම සිද්ධ වෙලා තියෙන්නේ බුද්ධ පරිනිර්වාණයට සමගාමීව. එහෙමනම් බුද්ධ කාලයේදී රිටිගල කියලා කියන්නේ යක්කහෙලේ පාලන කේන්ද්‍රයක් බව ඔබට හොඳින්ම වැටහෙනවා ඇති. ඒ අනුව එම ස්ථානය ජේතවනාරාමය විය නොහැකි බවත් ඔබට වැටහෙනවා ඇති. කෙසේ වෙතත් බුද්ධ පරිනිර්වාණයෙන් පසු කාලයකදී එම ස්ථානය බෞද්ධ ආරාමයක් කොට පූජා කළ බව සඳහන් වෙනවා. අපගේ ගවේෂණය තුළින්ද සනාථ වුණේ රිටිගල පිහිටා තිබී ඇත්තේ මගධ, කාශි සහ කෝසල යන ජනපද මායිම් වන වනාන්තර ප්‍රදේශයක බව. එය පිහිටා ඇත්තේ සැවත් නුවරටත් පූර්වාරාමයටත් වඩා සැලකිය යුතු දුර ප්‍රමාණයකින් බව පැහැදිලි වෙනවා. ඒ අනුව රිටිගල කියලා කියන්නේ ජේතවනාරාමය බවට වන මතය දෝෂ සහිත බව ඔබට වටහා ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ජේතවනාරාමයේ ඉඳලා බුදුන් වහන්සේ නාග දමනය කිරීම සඳහා වැඩම කරලා තියෙන්නේ මේ වෙනකොට සමාජයේ බොහෝ දෙනා වන්දනා කිරීම සඳහා චාරිකා කරන උතුරු පළාතේ යාපනයේ දිස්ත්‍රික්කයට අයත් නාගදීපයට නොවන බව මෙහිදී සඳහන් කරන්න ඕනේ. මහා වංශයේ සඳහන් වන ලංකාදීපය කියලා කියන්නේ මේ සමස්ත දිවයින ලෙස වරදවා වටහා ගැනීම නිසා මෙම අත්තරද්ද සිදු වී ඇති බව පෙනී යනවා.
ඒ සම්බන්ධවත් අපි විමසා බලමු. මහා වංශයේ මුල් කෘතිය ආධාරයෙන් කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කොට සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති ග්‍රන්ථයේ පළමුවෙනි පරිච්ඡේදයේ 4 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. මහෝදර නම් නාගයාගේ මයිල් වූ මණිඅක්ඛික නම් වූ කැලණියෙහි නාරජ එහිදී මෙසේ තථාගතයන් වහන්සේට ආයාචනා කරන්නේ නැවත මෙහි ආගමනයෙන් මාගේ වාසභූමියට වඩිනාසේක්වා. මෙහිදී මණිඅක්ඛික නාරජුන් බුදුන් වහන්සේට ආරාධනා කරන්නේ නැවත මෙහි ආගමනයෙන් මාගේ වාසභූමියට වඩිනාසේක්වා ලෙස. එයින් අදහස් වෙන්නේ නැවත මෙම ප්‍රදේශයට පැමිණුණොත් මාගේ නිවහනට පැමිණෙන්න කියන ආරාධනාව. එසේනම් මණිඅක්ඛික නාග රජතුමාගේ නිවාසය පිහිටා තිබිය යුත්තේ නාගදීපය ආසන්නයේ. නමුත් මණිඅක්ඛික නාරජුන්ගේ නිවස පිහිටා තිබී ඇත්තේ කල්යාණ දේශයේ. එසේනම් කල්යාණ දේශයත් නාගදීපයත් එකිනෙකට නොදුරු ස්ථානවල පිහිටා තිබිය යුතුයි කියන දේ අපට පැහැදිලි වෙනවා. මේ පිළිබඳව අධ්‍යයනය කොට ඇති ක්ලෙප්පේ අරියමග්ග හිමියන් ප්‍රකාශ කරන්නේ බුදුන් වහන්සේ වැඩම කළ ලංකාදීපයේ පිහිටි නාගදීපය යනු කුඹුක්කන් ඔය යාබදව පිහිටා ඇති මණිනාග පබ්බතය ලෙස හඳුන්වන ස්ථානය බව, එමෙන්ම කැලණිය හෙවත් කල්යාණය යනු රෝහණයේ කුඹුක්කන් ඔය අසල පිහිටා තිබූ කාලායන කන්නිකා නම් ප්‍රදේශය බව. කැලණියේ නාද කරන ඝණ්ඨානාදය නාගදීපයට ඇහෙන බව ත්‍රිපිටකයේ අටුවාවක සඳහන් වෙනවා. ඒ බව ත්‍රිපිටකයේ සූත්ත අට කතාහි එන කාලිංග රූපදාන සූත්ත වර්ණනාවේ මෙන්න මේ විදිහට සඳහන් වෙනවා. කැලණියේ ගැසූ ඝණ්ඨා ශබ්දය නාගදීපයට බැසගනී. ඒ අනුවත් කැලණිය හා නාගදීපය පිහිටා තිබී ඇත්තේ එකිනෙකට නුදුරු ස්ථාන දෙකක බව වටහා ගන්න පුළුවන්. නමුත් මේ පිළිබඳව වෙනත් අදහසක් දරන පුරාවිද්‍යා ගවේෂක මහාචාර්ය රාජ් සෝමදේව මහතා ප්‍රකාශ කරන්නේ මහා වංශයේ සඳහන් නිවැරදි නාගදීපය පිහිටා ඇත්තේ එකල ලංකාදීපයට අයත්ව තිබූ මහියංගනයට නොදුරු ආන්දා උල්පත ප්‍රදේශයේ විය හැකි බව. ඒ වගේම කල්යාණය යනු රෝහණ දේශයේ කුඹුක්කන් ඔය අසල පිහිටා තිබූ කාලායන කන්නිකා නම් ප්‍රදේශය බව. මේ තියෙන්නේ මහියංගනය ආන්දා උල්පත පිහිටි නාගදීප විහාරයේ දර්ශන. නමුත් එලෙස සැලකූ විට නාගදීපය හා කල්යාණ දේශය එකිනෙකට සැලකිය යුතු තරම් දුර ප්‍රමාණයකින් පිහිටා ඇති බව පෙනී යනවා. එම නිසා මහාචාර්ය රාජ් සෝමදේව මහතා විසින් මහා වංශයේ සඳහන් නාගදීපය ලෙස යෝජනා කරන ස්ථානය නිවැරදි නොවන බව ඔබට වැටහෙනවා ඇති. මේ පිළිබඳව අදහසක් ඉදිරිපත් කරන රත්ගම ධම්මගවේෂී හිමියන්ද පවසන්නේ මෙම ස්ථානය රෝහණ දේශයේ කුඹුක්කන් ඔය ආශ්‍රිතව පිහිටා තිබිය යුතු බව. ඉහත සඳහන් කළ කාරණා සියල්ල සම්පිණ්ඩනය කළ විට වර්තමානයේ අප වන්දනා කරන යාපනය දිස්ත්‍රික්කයේ පිහිටි නාගදීපයත් ඒ වගේම මහියංගනයට නුදුරු ආන්දා උල්පත ප්‍රදේශයේ පිහිටි නාගදීපයත් නිවැරදි ස්ථානය නොවන බවද, නාගදීපය හා කැලණිය එකිනෙකට සමීපයෙන් පිහිටා තිබිය යුතු ස්ථාන දෙකක් බවද, ඒ අනුව නිවැරදි නාගදීපය පිහිටා තිබිය යුත්තේ කුඹුක්කන් ඔය ආශ්‍රිත ප්‍රදේශයේ බවද අපිට වටහා ගන්න පුළුවන්. මේ පිළිබඳව තවදුරටත් ගවේෂණය කොට කුඹුක්කන් ඔය සමීපයේ පිහිටි නිවැරදි නාගදීපය තහවුරු කරගත යුතුයි. ඒ පිළිබඳව ගවේෂණ වාර්තා අපි ඔබට ඉදිරියේදී ඉදිරිපත් කරන්නම්. මහා වංශයේ ඊළඟට සඳහන් කරලා තියෙන්නේ බුදුන් වහන්සේ තෙවන වරට ලංකාදීපයට වැඩම කිරීමට අදාළ සම්බන්ධ වූ විස්තරයක්. අපි ඊළඟ කොටසින් ඒ ගැන කතා කරමු. මහා වංශය නැවත කියවීමක්